අද මම ඔයාලට මෙන්න මේ ලස්සන නෙළුම් මල් ටික හදන්න කියලා දෙනවා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. නිර්මාණයට ගන්න කොළවල ප්‍රමාණයන් වෙනද විදිහටම වීඩියෝ එකේ දාලා තියෙනවා. මුලින්ම නෙළුම් මලේ කොළේ හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට නෙළුම් පොහට්ටුව හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට මම මේ හදාගත්ත නටුව මැදට කම්බි කූරක් දානවා. එතකොට අපිට පුළුවන් මේක අවශ්‍ය විදියට නමා ගන්න. මම මේ කපාගත්ත කොටසට පාට ගන්න ඕන හින්දා මම මේ විදිහට පරණ ලිප්ස්ටික් එකක් පාවිච්චි කරනවා. ඔයාලා ගාව ලිප්ස්ටික් එකක් තියෙනවා නම් එකක් පාවිච්චි කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් පාට පාවිච්චි කරන්න. මේ විදිහට ස්පොන්ජ් එකකින් තමයි මම මේක ගාගන්නේ. ඊළඟට මේ විදිහට කතර පාවිච්චි කරලා මල් පෙති ටික හැඩ කරගන්න ඕනේ. හදාගෙන ඉවරයි. ඊළඟට අපි බලමු නෙළුම් මල කොහොමද හදාගන්නේ කියලා.
ඊළඟට අපි මලේ මැද කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. පැටිගලම්මයක් පාවිච්චි කරලා මේ විදිහට කළු පාටින් පාට කරගන්නවා චූටි කොටසක්. ඊළඟට නෙළුම් මලේ පෙති ටික හදාගන්නේ කොහොමද කියලා බලමු. නෙළුම් මලට මේ විදිහට හදාගත්ත කොටස් 3ක් පාවිච්චි කරනවා. ඊළඟට මේ හදාගත්ත කොටස් සේරම එකතු කරලා අපි නෙළුම් මල හදාගමු. අපි දැන් නිර්මාණේ කොටස් සේරම හදාගෙන ඉවරයි. ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහේ මල් පෝච්චියකට මේ මල් ටික සේරම දාගන්න. මං හිතනවා ඔයාලා අද මං මේ අරන් ආපු නිර්මාණයට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න. තාත් මේ වගේ ලස්සන නිර්මාණයක් අරගෙන මං ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.